අයිබෝවන් දත්ත විද්‍යාපාදනම් අධ්‍යාපනික වැඩසටහන් මාලාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. මගේ නම සුමුදු තෙන්නකෝන් මම වෘත්තියෙන් දත්ත විද්‍යාඥයෙක්. අපි මේ පාඩම් මාලාව ඔස්සේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ දත්ත විද්‍යාව එහෙම නැත්නම් data science ඒ වගේම artificial intelligence අපි AI කියලා හඳුන්වන කෘත්‍රිම බුද්ධියට අවශ්‍ය කරන පරිගණක ක්‍රමලේඛ එහෙම නැත්නම් computer programming අත්‍යවශ්‍ය කොටස් ගැන දැනුවත් වීම තමයි මේ වීඩියෝ මාලාවේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙයටතේ අපි කරන ලබන setting up Python programming environment කියන කොටසේ අපි කතා කරා integrated development environment එකක තියෙන විශේෂත්වය ඇයි අපිට integrated development environment එකක් පාවිච්චි කිරීම අවශ්‍ය? මොකද Python code එක ඔයාලට අවශ්‍ය නම් notepad එකක එහෙම නැත්නම් notepad text editor එකක ඔයාලට ලියලා code එක run කරන්න පුළුවන් බව දැන් ඔයාලා දන්නවා. නමුත් අපිට මේ integrated development environment එකක් පාවිච්චි කිරීම තුළින් ලබාගත හැකි වාසි ගොඩක් තියෙනවා. පළවෙනි එකේ code editor එක තියෙනවා. ඊළඟට ඒකේ තවත් විශේෂිත පහසුකම් තියෙනවා. ඔයාලා code ලියද්දී ඒ code අනිත් පැත්තට එක්ක share කරද්දී ඒ codes වැඩිදුර develop කරද්දී ඔයාලට ඒකෙන් විශේෂ පහසුකම් කීපයක් ගැනත් අපි කලින් වීඩියෝ එකදී කතා කළා. ඒ ගැන ඔයාලා දැනුවත් වෙන්න පහුගිය වීඩියෝ අවශ්‍ය නම් නරඹන්න. එහෙම නැත්නම් ඔයාලම කියවලා දැනුවත් වෙන්න මේ මොකක්ද integrated development environment එකක අවශ්‍යතාවය සාමාන්‍ය පරිගණක ක්‍රමලේඛ එහෙම නැත්නම් computer programming software development වැඩවලට වගේම දත්ත විද්‍යාව කෘත්‍රිම බුද්ධිය data science AI application වලටත් මේ integrated development environment එකක් ගොඩාක් වැදගත්. අපි ඊයටතේ කතා කළා Visual Studio Code ඔයාලගේ පරිගණකය තුළ install කරගන්න ආකාරය. ඒකත් පසුගිය වීඩියෝ නරඹලා ඔයාලට අවශ්‍ය නම් බලා ගන්න පුළුවන්. මම හිතනවා මේ වෙනකොට ඔයාලා Python install කරලා Visual Studio Code install කරලා ලෑස්ති වෙලා ඇති අපේ පාඩමේ ඊළඟ අධ්‍යයන වලට යන්න. මෙයටතේදී දැන් අපි ගමන් මගේ ඉන්න තැන අපි මුලින්ම අඳුනගනිමු. අපි ගමන් මගේ ඇවිල්ලා තියෙනවා මේ වෙනකොට create Python virtual environment කියන කොටසට. දැන් අපි මෙතෙන්දී මේ පාඩමේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද මේ Python virtual environment එකක් create කරන්නේ. ඊට පස්සේ මම මේ VS Code එහෙම නැත්නම් Visual Studio Code මෘදුකාංගයේ තියෙන විශේෂ පහසුකම් අපිට ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී අපේ කටයුතු පහසු කරගන්න කාර්යක්ෂමතාවය වැඩි කරන්න ඒ වගේම අපේ තියෙන කෝඩ් වල ඵලදායීතාවය වැඩි කරගන්න අපි කොහොමද පාවිච්චි කරන්න කියන එක ගැන අපි කෙටියෙන් හඳුන්වා දීමක් කරගන්න. මේක අපි ඉදිරියේදී විටින් විට අපේ පාඩම් වලදී මම තවත් ඒ ගැන දීර්ඝව කතා කරනවා එක එක කොටස් ගැන. මේක අපි ගනිමු ඒක ආරම්භයක් විදිහට. හොඳයි අපි ඉදිරියට යමු. Python virtual environment ගැන ඉගෙන ගන්න. මොකද්ද මේ virtual environment කියන්නේ කියලා? අපි Python programming language එක already අපේ computer එකේ install කරගෙන තියෙන්නේ. දැන් මොකද්ද අපි ආයමත් මේ environment එකක් create කරනවා කියලා කියන්නේ? අතන මොකද්ද මේ virtual කියලා කියන්නේ? අපි ඒ ගැන කතා කරමු ඉදිරියේදී. Python virtual environment එකක් ඇත්තටම කියන්නේ අපි දැන් කලින් install කරපු ඔයාලගේ Python installation එක අපි කියනවා system wide installation එකක් එහෙම නැත්නම් global installation එක කියලා. එතකොට ඒකේ ඔයාලගේ Python version එක ඔයාලා download කරා නම් 3.10.0 හරි 3.10.1 හරි ඒ අදාළ version එක. ඒ version එක තමයි ඔයාලගේ global installation එක. එතකොට ඒක ඔයාලගේ operating system එකේට අදාළ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ system එකේ install කරපු ප්‍රධාන පරිගණක Python programming interpreter එක වෙන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් තවත් මේ virtual environment විදිහට ඒ ප්‍රධාන global installation එකෙන් derive කරලා ගත්ත එහෙම නැත්නම් අපි ඒකට සම්බන්ධ කරගන්න virtual environments අපිට create කරගන්න පුළුවන්. එතකොට ඇයි අපි මේ virtual environment create කරගන්න ඕනේ? මොකක්ද ඒකේ වැදගත්කම? දැන් ඔයාලගේ Python installation එක ඔයාලා install කරා නම් යම්කිසි Python version එකක් එක්ක දැන් අපි මෙතෙන්දී කතා කරනවා ඔයාලා බලන්න වම්පස පෙන්නුම් කරන NumPy ඔයාලා දන්නවා libraries ගැන අපි කතා කරා. NumPy කියන library එක pandas matplotlib කියන්නේ Python libraries තුනක්. ඒ වගේ විවිධ version තියෙනවා. කාලෙන් කාලට අලුත් version එනවා. එතකොට ඔයාලගේ global installation එකේ තියෙන NumPy 1.15 pandas 1.2 කියන version එක matplotlib 3.0 කියන version එක නම් ඊට අමතරව ගොඩක් libraries තියෙනවා. මම මේ තුන ගත්ත උදාහරණයක් විදිහට අපි හිතමු මේකෙන් ඔයාලට යම් projects වල වැඩ කරන්න පුළුවන්. නමුත් යම්කිසි අවස්ථාවකදී ඔයාලට අවශ්‍ය වෙන්න පුළුවන් වෙනත් NumPy version එකක්. දැන් NumPy 1.15 කියන එකට අමතරව ඔයාලගේ computer එකේ ඔයාලට install කරලා ඔයාලගේ විශේෂිත project අපි project X කියලා කියමු. මේ X කියන project එකට අවශ්‍යයි NumPy 1.24 කියන version එක, pandas 2.0 කියන version එක, matplotlib 3.4 කියන version එක. තරමක් ඉහළ version එකක් ඔයාලගේ global installation එකේ තියෙනවට වැඩිය. ඒ වගේ අවස්ථාවකදී ඔයාලට තියෙන option එක තමයි
ඔයාලගේ global installation එකේ තියෙන Python library එකේ version එක upgrade කරගන්න එක. ඒක පහසුවෙන්ම කරන්න පුළුවන්. අපි පහුගිය වීඩියෝ වෙදී කතා කරා කොහොමද ඒ system wide installation එකේ තියෙන version එකක් upgrade කරන්නේ, library එකක් upgrade කරන්නේ, remove කරන්නේ, අලුතෙන් install කරන්නේ. ඒ දේවල් ගැන අපි දීර්ඝව කතා කළා. ඔයාලා වීඩියෝ නරඹලා වැඩි විස්තර දැනගන්න. දැන් මෙතෙන්දී අපිට ඒක ඔප්ෂන් එකක් විදිහට ගන්න පුළුවන්. නමුත් මෙතෙන්දී තව ප්‍රශ්නයක් එනවා. දැන් ඔයාලගේ තියෙනවා තවත් ප්‍රොජෙක්ට් එකක්. දැන් ඔයාලා එකම වෙලාවකදී මේ පරිගණක භාවිතා කරන කීප දෙනෙක් ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාම ප්‍රොජෙක්ට් කීප එක විට වැඩ කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ වෙනත් ප්‍රොජෙක්ට් එකකට අපි ප්‍රොජෙක්ට් Y and C කියන ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. ඒ ප්‍රොජෙක්ට් එකට අවශ්‍යයි NumPy 1.2, Pandas 1.5, Matplotlib 3.2 වෙනත් version එකක්. එතකොට මේ වගේ වෙලාවකට දැන් ඔයාලට එක ප්‍රොජෙක්ට් එකක වැඩ කරනකොට අවශ්‍ය version එක ඉන්ස්ටෝල් කරලා ආපහු අනිත් ප්‍රොජෙක්ට් එකට මාරු වෙද්දී ඔයාලට ඒ අලුතෙන් ඉන්ස්ටෝල් කරන එක ඊටතරම් පහසු දෙයක් නෙමෙයි. ඒ වගේ අවස්ථාවකදී අපිට කරන්න පුළුවන් දෙයක් තමයි මේ virtual environment create කරගන්නවා ඒ ප්‍රොජෙක්ට් එකට අදාළව. දැන් මෙතෙන්දි මම උදාහරණයක් හැටියට දෙවෙනි virtual environment එක විදිහට project දෙකක් දැම්මේ. ඒතකොට හැමතිස්සෙම virtual environment එකක් හැම project එකකටම create කරගන්න අවශ්‍ය නැහැ. අපි තුමු project YC කියන project දෙකටම අපි පාවිච්චි කරන්නේ එකම විදිහේ libraries එකම library version නම් අපිට කරන්න පුළුවන් දෙයක් තමයි ඒ project දෙකටම අදාළව එක virtual environment එකක් create කරලා ඒ virtual environment එක පාවිච්චි කරන්න. දැන් අපි තුමු තවත් project එකක් ඔයාලගේ තියෙනවා කියලා project ඔයාලගේ කීපයක් තියෙන පුළුවන්. හැම project එකකටම අදාළව ඔයාලට යම් විදිහට ඔයාලගේ distribution එක customize කරන්න අවශ්‍ය නම් විවිධ library versions වලින් එහෙම නැත්නම් විවිධ Python version වලින් වෙන්නත් පුළුවන්. එතකොට ඔයාලට තියෙන්නේ මේ virtual environments create කරගෙන ඒ project එකට අදාළව ඒවා පාවිච්චි කරන එක. එතකොට මේක තමයි සරලව මේ virtual environment එකක් create කරන එකේ අවශ්‍යතාවය. ඒ වගේම එහි වැදගත්කම ඔයාලගේ operating system එකට install කරලා තියෙන main version එකට හානියක් නොවි ඒකට disturb නොකර ඔයාලගේ project වලට අදාළව විවිධ version වල libraries පාවිච්චි කරන එක. දැන් මම මෙතන point form එකෙන් තියෙන ඔයාලට කියවලා බලන්න පුළුවන්. මම ඒවා විස්තර කරන්නම්. global environment එකක් කියන්නේ ඇත්තටම system wide Python installation එකක්. virtual environments කියලා එකකට වැඩි තියෙන්න පුළුවන්. virtual environments කියන්නේ ඇත්තටම isolated Python environment එකක්. මෙතන Python environment එකක් කියන්නේ ඔයාලගේ install කරපු interpreter එකත් ඒ වටා තියෙන Python libraries ටිකත්. එතකොට ඒක ඔයාලට create කරන්න පුළුවන් one or more projects වලට. ඊළඟට virtual environment එකක් ගත්තාම ඒකේ තියෙන dependencies, ඒ කියන්නේ libraries, විවිධ dependencies තියෙන්න පුළුවන්. ඒවා ඔයාලට update කරන්න, remove කරන්න, අලුතෙන් දේවල් add කරන්න පුළුවන්. ඔයාලගේ global installation එකට හානියක් නොවි. ඒක ඒ විදිහටම පවතිනවා. ඔයාලගේ virtual environment එක විතරක් වෙනස් වෙනවා ඔයාලට අවශ්‍යතාවය අනුව. ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ කාර්යය ඉවර නම් ඒ virtual environment එක delete කරලා අර operating system එකේ install කරලා තියෙන ප්‍රධාන Python interpreter එක හරි distribution එකට කිසිම හානියක් නොවි අර virtual environment එක විතරක් ඉවත් කරන්න පුළුවන් අවශ්‍යතාවයක් තියෙනවා නම්. ඊළඟට මේ virtual environment එකේ තියෙන වාසිය තමයි අර විවිධ Python library version අතර තියෙන conflicts. ඒ වගේම සමහර library install කරද්දී තව library එකක් install කරන්න ඕනේ. dependencies කියන්නේ ඒවට ඇත්තටම. ඒ dependencies install කරද්දී අපි එක library එකක් අපි තුමු pandas වලට numpy එක version එකක් අවශ්‍යයි. ඒ වගේම වෙනත් library එකකට numpy වෙනත් version එකක් අවශ්‍යයි කියලා. දැන් ඔයාලගේ එකම environment එකේ ඔයාලට මේ numpy version දෙකම තියාගන්න බෑ. ඒ වගේ වෙලාවකදී ඒක conflict එකක්. ඒතකොට ඒ වගේ වෙලාවකදී ඔයාලට පුළුවන් virtual environment දෙකක් create කරලා ඒ conflict එක resolve කරගන්නත් පුළුවන් සරලව. ඊට අමතරව මේ virtual environments create කරන ක්‍රම කීපයක් තියෙනවා. අපි ගැන ඉදිරියේදී කතා කරමු මේ VS Code කියන මෘදුකාංගය හරහා කොහොමද create කරන්න කියලා. නැතුව අපිට ඒක create කරගන්න පුළුවන් VS Code මෘදුකාංගයෙන් එළියනොත් අපි command line එක පාවිච්චි කරලා. නමුත් ඔයාලා මම විශ්වාස කරනවා මේ වෙලාවේ ඔයාලගේ මූලික අරමුණ වෙන්නේ Python environment එක manage කරන හැටි ඉගෙන ගන්න එක නෙමෙයි. Python programming language එක ඉගෙන ගන්න එක, කොහොමද ඒක පාවිච්චි කරන්නේ data science AI application වලට කියන එක තමයි ඔයාලගේ මූලික අරමුණ කියලා මම විශ්වාස කරන්නේ. ඒ නිසා මම මේ ගැන දීර්ඝව කතා කරන්නේ නැහැ. නමුත් ඔයාලා දැනුවත් වෙන්න විවිධ ක්‍රම තියෙනවා මේ virtual environment create කරගන්න. Venv කියලා තියෙනවා එකක්, virtual env කියලා එකක් තියෙනවා, pip env කියලා තියෙනවා. ඒ වගේම අපි අර කලින් කතා කරපු anaconda කියන Python distribution එක පාවිච්චි කරොත් conda පාවිච්චි කරලා අපිට virtual environment එකක් create කරන්න පුළුවන්. දැන් මේකදී අපි කතා කරන්නේ මේ VS Code මෘදුකාංගය හරහාම අපි කොහොමද ලේසියෙන් මේ virtual environment එකක් ඔයාලගේ project folder එක ඇතුලේ create කරගන්න හැටි ගැන. හොඳයි අපි ඒ ගැන කතා කරන්න අපි ඉදිරියට යමු.